අසූචි කද කරේ තියාගෙන යන කොල්ලෙක් හිටියා. දුප්පත් මිනිස්සු කෙල ගහනවා. යනකොට මේ පපුවේ මේ පාත්‍රයක් වගේ එකක් එල්ලගෙන යන්නේ කෙල ගහන එක ඒකට ගහන්න ඕන බිමට ගහන්න බෑ. පිටිපස්සෙන් වෙනම කොස්සක් වගේ එකක් ඇදගෙන එන්න ඕන අඩිපාර බිම හිටින්න බෑ. මිනිගෙඩියක් කොල්ලගෙන යන්න ඕන අනිත් මිනිසුන්ට අයින් එන්න. කුණු අදින්න කොල්ලා. බුදුරජාණන් වහන්සේ අරෙන් වදිනවා පාරේ අයින් වෙන්න විදිහක් නැහැ. බිම් බලාගෙන අයිනට වෙලා ඉන්නකොට තඹ පාට නියතින රත්තරන් සිරිපා සංගල රෝස පාට පතුල් එක දැක්කා. ඒ සුනීතයන් වහන්සේ කියනවා මට මේ පතුල් දැක්කට පස්සේ ළඟට යන්නමයි කිව්වා ආසයිතුනේ. බෙල්ල ගියක් කවන්නේ ජීවිතේ නැති වුණත් කවන්නේ කියලා සිරිපතුල් ළඟ වැඳ වැටුණා කිව්වා. වැඳ වැටෙනකොට ඒ මහා මුනිවරයන් වහන්සේ ඇහුවා සුනීත මහාන වෙමුද කියලා. මාව මහාන කරනවා? ඔව් මහාන වෙන්න ඔබ කැමති නම් පුළුවන් කිව්වා. ස්වාමීනි මාව මහාන කරන්න කිව්වා. භික්ෂුව මෙහෙ එන්න කියනකොට අර එල්ලගෙන හිටපු පාත්‍රේ නෑ. අර ඇදගෙන ආපු කොසු නෑ. කුණු කද නෑ. ඉර්ධියෙන් සිවුර පෙරුණා. ඉර්ධියෙන් පාත්‍ර ලැබුණා. බුදුරජාණන් වහන්සේ පිටිපස්සේ වඩින ශ්‍රමණයන් වහන්සේ. උන්වහන්සේ දවසක් නිකලෙස් සුවයෙන් භාවනා කර කර ඉන්නකොට බ්‍රහ්ම රාජය ඇවිල්ලා වඳිනවා. බුදුරජාණන් වහන්සේ සිනාවක් පහල කරනකොට ශ්‍රී දන්ත ධාතුවෙන් සුදු රැස් විහිදලා ගියා. ඇයි ස්වාමීනි කියලා ඇහුවා ආනන්දයන් වහන්සේ. පින්වත් ආනන්ද බ්‍රහ්ම රාජයා බ්‍රහ්මේකට වඳිනවා කිව්වා. සුනීතයන් වහන්සේ වසල කුලේ හිටපු කෙනෙක් බ්‍රහ්මෙක් කළා. බුදුරජාණන් වහන්සේ ධර්මයේ දේශනා කළේ පින්වත්නි ගිම්හාන කාලේ මල් පිපෙනා වගේ බණ පදයක් ගානේ මඟපල්ලාභෙන් බිහි වෙනවා. අහෝ අපි එදා කොහෙද හිටියේ? අපි කොහෙද හිටියේ? ඒ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී මුව මණ්ඩල දැකලා සාදු කියන්න අපිට බැරි වුණාද? උන්වහන්සේගේ ශ්‍රී දේහය දිහා බලාගෙන නිකලෙස් මුව මණ්ඩලෙන් පිට වෙන බණ පදයක් අහන්න අපිට බැරි වුණාද? පුංචිම පිනක්වත් තිබ්බේ නැද්ද? ආයෙනම් ඒ ශාසන මග හැරෙන්න දෙන්න එපා. විපස්සී බුදුරජාණන් වහන්සේ පළවෙනි ධර්ම දූත කණ්ඩායමේ යැව්වා පාරවල් 1,68,000ක. ලංකාවේවත් පාරවල් 1,68,000ක් නැහැ. පාරවල් 1,68,000ක විපස්සී බුදුරජාණන් වහන්සේ ධර්ම දූත සේවයේ යවනකොට එක පාරකවත් අපි නැහැ. ඕවාගේ හැම බුද්ධ ශාසනයකම අපිට අහිමි වුණා.